ඉතින් අද වීඩියෝ එකෙන් අපි බලමු low budget brand new parts දාලා හදන්න පුළුවන් low budget PC build එකක්. ඉතින් මේ PC එකට අපේ GPU එක නැත්නම් VGA card එක හින්දා තමයි මේකේ budget එක වැඩි වෙන්නේ. ඒ කියන්නේ ගාණ වැඩි වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් NeoView වගේ shop එකකින් low budget 580 එතකොට 660 750 වගේ පොඩි VGA එකක් ඇඩ් කරගන්න. මම දාන්නේ මේ බිල්ඩ් එකට 1050 Ti කාඩ් එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට third party VGA එකක් ඇඩ් කරගන්න. ඉතින් අපි යමු දැන් බිල්ඩ් එකට. අපි process එක විදිහට තෝරගමු. සුපුරුදු පරිදි Intel 10th Gen Core i3 processor එක. ඉතින් කෝස් 4 හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේක ගැන පොඩ්ඩක් කියන්න ඕනේ. අපිට දැන් onboard graphics වලින් ඒ කියන්නේ onboard graphics වලින් processor එකක් තෝරගත්තොත් මම ඔයාලට ඒකත් කරලා පෙන්නන්නම්. හරි. ඉතින් මේ 34500 කියන මේ processor එකේ onboard graphics තියෙනවා. මේක ක්ලික් කරලා මේ විදිහට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් Intel UHD graphics කියලා තියෙනවා. ඉතින් මේ processor එකට graphics තියෙනවා onboard graphics. ඉතින් ඔයාලට දැන් මේක තෝරගත්තොත් ඔයාලට VGA එකක් අවශ්‍ය නැත්නම් ඔයාලා මේක තෝරගන්න. ඉතින් ඔයාලට VGA එකක් අවශ්‍ය නම් මේ ගාන අඩුවටම තියෙන මෙන්න මේ i3 101.2F කියන processor එක තෝරගන්න. ඉතින් මේ processors වල එක જાති වෙනස් තියෙනවා. දැන් මේකේ සමහර ටෙක්නොලොජි වෙනස්, ඒ වගේම මේකේ ගාන අඩු වෙන්නේ ටෙක්නොලොජි සමහර ඒවා නැති වෙනවා. අපි දැන් මේක අපේ build එකට තෝරගමු. ඉතින් motherboard එක විදියට මම තෝරගන්නේ මේ build එකට in stock තියෙන Intel H410 වගේ motherboard එකක් තමයි ගාන අඩුවටම මාකට් එකේ තියෙන්නේ. ඉතින් ඊට වඩා ගාන අඩු motherboards නැහැ. දැන් මෙතනදී මම ඊළඟට GPU එක තමයි තෝරගන්නේ. දැන් ඔයාලට පුළුවන් දැන් මේ shop එකෙම වුණත් මම ඔයාලට ඒකත් පෙන්නන්නම්. මම හිතන්නේ දැන් 1GB 2GB වගේ VGS out of stock වෙලා තියෙන්නේ. අපි බලමු. මේක දැනට in stock තියෙනවා. මේක නම් අරගෙන වැඩක් නැහැ. මොකද මේක 2GB DDR3 RAM එකක් තියෙනවා. graphic card එකක්. ඉතින් මේක ගන්නවට වඩා හොඳයි ඔයාලා third party ටිකක් හොඳ memory එකක් අන්තර්ගත වෙන GTX 550 Ti එකක් නැත්නම් 650 750 වගේ එකක් තෝරගන්න. මම මේ build එකට තෝරගන්නේ Palit brand එකේ. ඔයාලා දන්නවා ඇති Palit brand එකේ දැන් තියෙනවා RTX 3070 එක තියෙනවා. ඒ වගේම 1650 Strom X එකක් තියෙනවා. දැන් අලුතෙන් ඇවිල්ලා තියෙනවා 3060 Ti එක. ඉතින් මේවා ලක්ෂයටත් වඩා ගාණ වැඩි. ඉතින් අපි මෙතන අඩුම ගාණ තියෙන 1050 Ti කාඩ් එක තෝරගමු. මේක amount එක memory එක වෙන්නේ 4096ක් MB තියෙනවා මේකේ. ඉතින් මේකෙන් දැනට ඇවිල්ලා තියෙන games කිව්වොත් Far Cry 6, එතකොට Forza Horizon 5, Battlefield ඒ වගේ games ටිකක් ඔයාලට පුළුවන් low FPS වලින් play කරන්න. ඉතින් ඔයාලා 60 FPS වලින් වගේ play කරනවා නම් මේ මීට වඩා ටිකක් හොඳ graphic card එකක් ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් ඒකට 1650 එකක් වගේ ඔයාලට පුළුවන් FPS 50කින් 55කින් වගේ play කරන්න. 60 FPS වගේ play කරනවා නම් මම යෝජනා කරන්නේ අඩුම ඔයාලට පුළුවන් 1660 එකක් 1660 super එකක් වගේ පාවිච්චි කරන්න. ඉතින් වඩා හොඳයි RTX series එකක් පාවිච්චි කරනවා නම් 2060 වගේ හොඳටම ඇති ඔයාලට.
ඉතින් අපි මේක දැන් මේ බිල්ඩ් එකට තෝරගමු. දැන් ඔයාලට ගාන මෙතන පේනවා. ඊළඟට අපි යමු අපේ බජට් එකේ හැටියට පවර් සප්ලයි එකට. කූලින් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ ප්‍රොසෙසර් එකට එන කූල් එක මේ බජට් එකේ හැටියට ඇති. මම තෝරගන්නේ Antec brand එකේ මෙන්න මේ පවර් සප්ලයි එක. ඉතින් low budget brand new parts දාලා හදනවනේ. ඔයාලට මම යෝජනා කරන්නේ මේ බිල්ඩ් එක. ඊළඟට අපිට අවශ්‍ය වෙන casing එකට කලින් අපි memory එක තෝරගමු. memory එක විදියට 8GB දෙකක් හෝ නැත්නම් 4GB දෙකක් ඔයාලා මෙතනට ගහන්න. ඉතින් මේගොල්ලන්ගේ 8GB දෙකක් ඔයාලට ගන්න තියෙනවා. දැනට අපි Adlink brand එකේ එකක් තෝරගමු මෙන්න මේක. ඉතින් ඔයාලට 4GB දෙකක් ගහනවා නම් වඩා හොඳයි. කියන්නේ dual channel කරනවා නම්. නැත්නම් 8GB එකක් ගහන්න. ඉතින් දැනට ආපු ඕනම ගේම් එකක් 16GB වලට වඩා RAM සීල්ලන්නේ නැහැ. ඉතින් ඉස්සරහට 32 උනත් ඉල්ලයි. කොහොමුණත් දැනට ආපු ගේම්ස් ඕනම එකක් ගහන්න ඔයාලට මම යෝජනා කරනවා 16GB RAM එකක් හොඳටම ඇති කියලා. ඉතින් අපි මේ බිල්ඩ් එකට මේකෙන් එකක් තෝරගමු. කැමති නම් ඔයාලා දෙකක් තෝරගන්න. එතකොට ඔයාලට ඕනම ගේම් එකක් මේ බිල්ඩ් එකේ කරන්න පුළුවන්. ඉතින් දැන් මේ බිල්ඩ් එකෙන් Far Cry 6 එතකොට Battlefield වගේ ප්ලේ කරද්දී ඔයාලට FPS වගේ අඩු කරලා ප්ලේ කරන්න පුළුවන්. මේ ඉතින් දැන් ඔයාලා 8GB එකක් මේ බිල්ඩ් එකට පාවිච්චි කරොත් ඒකෙන් වෙන්නේ මම සරලව කිව්වොත් ඒකෙන් වෙන්නේ පොඩ්ඩක් ගේම් එක ස්ටක් වෙයි. ඒ කියන්නේ එච්චරම ස්ටක් වෙන එකක් නෑ මොකද GPU එකකුත් තියෙන නිසා. චුට්ටක් වගේ ගේම් එක පැයක් ප්ලේ කරුවොත් විනාඩියක් දෙකක් වගේ අඩුම විනාඩියක් දෙකක් වගේ පොඩ්ඩක් විතර ලැග් වෙයි. ඒ අපේ RAM එක හින්දා නැත්තම් graphic card එක හින්දා තමයි එහෙම ගොඩක් ලැග් වෙන්නේ නැත්තේ. ඉතින් වඩා හොඳයි ඔයාලා 10500 දෙකක් ඒ කියන්නේ 16GB ඇඩ් කරනවා නම් ඊට වඩා අවශ්‍ය වෙන්නේ නැහැ. හොඳටම ඇති 8GB දෙකක් ඔයාලගේ මේ motherboard එකට plug කරන්න. ඉතින් මේකේ slots දෙකක් තියෙනවා. අපිට පුළුවන් 16GB දක්වා යන්න අපේ motherboard එකේ. ඊළඟට යමු අපි. දැන් අපි power supply එකක් තෝරගත්තා. storage පැත්තට. ඉතින් storage පැත්තට ගියොත් gaming PC එකක් හින්දා අඩුම අපිට GB 500ක්වත් ඕනේ. ඉතින් අපි hard එකක් තෝරගමු. ඉතින් 1TB තමයි දැනට තියෙන්නේ 500GB නැහැ. ඉතින් මම ඔයාලට යෝජනා කරනවා ඕනම බ්‍රෑන්ඩ් එකකින් දැනට තියෙන්නේ මෙන්න මේක 1TB 1TB එකක් තෝරගන්න කියලා. ඉතින් SSD එකකුත් මෙතනට සපෝට් කරනවා නම් වඩා හොඳයි. අපේ බජට් එකේ හැටියට SSD එකකුත් මම ඔයාලට බිල්ඩ් එක ඉවර වුණාම දාලා පෙන්නන්නම්. ඉතින් casing එක හැටියට මම හැම බිල්ඩ් එකකටම පාවිච්චි කරන low budget බිල්ඩ් වලට පාවිච්චි කරන මේ casing එක තමයි තෝරගන්නේ. හරි. ඔන්න දැන් ගාන 1,28,1000යි. ඉතින් මේ ගානට ඔයාලට මේ බිල්ඩ් එක කරගන්න පුළුවන්. ඉතින් 8GB දෙකක් ඇඩ් කරුවොත් ගාන තමයි මේක. එතකොට ඔයාලට හොඳටම ප්ලේ කරන්න ඕනේ නම් 1050i එක තෝරගන්න නැතුව 1650ක් වගේ තෝරගන්න පුළුවන්. දැන් ඊළඟට අපි SSD එකක් ඇඩ් කරුවොත් මම දැන් SSD එකක් ඇඩ් කරලා පෙන්නුවොත් අපි යන් storage පැත්තට storage වලින් stock තියෙන
ඩෙස්ක්ටොප් වලට සපෝට් කරන කොහොමත් SSD හැම එකටම ලැප්ටොප් වලට හැම එකටම සපෝට් කරනවා. ඉතින් M.2 port එකෙන් තමයි අපි මේවා හයි කරන්නේ. ඉතින් ඔයාලා 512GB ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලගේ බජට් එකේ හැටියට ඔයාලා කැමති නම් 512GB එකක් දාන්න. ඉතින් 128GB උනත් ඇති. මම ඔයාලට දැන් පෙන්නන්න 256GB එකක් දාලා. මොකද අඩුම 256GB එකක් තියාගන්න කියලා මම යෝජනා කරනවා. ඉතින් ඔයාලා පාර්ටිෂන් කරනවා නම් වඩා හොඳයි. ඔයාලට පුළුවන් දැන් මේ විදිහට SSD එකක් ඇඩ් කරලා ඒකට ඔයාලගේ ඔපරේටින් සිස්ටම් මේ වගේම ඩවුන්ලෝඩ් කරලා දැන් මේ 1TB hard disk එක පාර්ටිෂන් කරලා GB 500 ගානේ. ඉතින් GB 930ක් වගේ තමයි මට මතක විදිහට 1TB එකේ තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් 485 වගේ ඇඩ් කරන්න. ඒ වගේ දෙකට බෙදලා ඊළඟට දැන් මේ විදිහට දෙකට බෙදලා DEF මොකක් හරි එහෙම දාලා ඔයාලට පුළුවන් පාර්ටිෂන්ස් දෙකක් හදාගන්න. ඊට පස්සේ ඒකෙන් එකක් ඔයාලා තෝරලා ඔයාලගේ ඩවුන්ලෝඩ් කරගන්න ගේම්ස් එක ෆයිල් එකකටත් ඒ කියන්නේ එක පාර්ටිෂන් එකකටත් අර ඉතුරු වෙන අනිත් පාර්ටිෂන් එකට ඔයාලට පුළුවන් ඔයාලගේ ඉතුරු අනිත් වැඩ කරන ෆයිල්ස් ඒ වගේ ඒවා ඇඩ් කරගන්න. ඉතින් ඔයාලා තව ඩවුන්ලෝඩ් කරන apps තියෙනවා නම් ඒවත් ඒ පාර්ටිෂන් දැන් අපි පාර්ටිෂන් දෙකකට එක බෙදන නිසා අර SSD එකට මුකුත් දාන්න නැතුව ඒකේ 256GB තියෙන නිසා අර පාර්ටිෂන් කරන දෙකට ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරන apps එකකටයි අනිත් සේව් කරන වැඩ කරන ෆයිල්ස් වගේව තව පාර්ටිෂන් එකකටයි එහෙම බෙදා ගන්න පුළුවන්. මේක බජට් එකේ හැටියට මම දැන් මේක රිමූව් කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ සම්පූර්ණ බිල්ඩ් එක කරනවා නම් මේ ගානට කරගන්න SSD එකකුත් ප්ලග් කරලා දැන් මේක රිමූව් කරනවා. ඒ වගේම මේකෙන් එකක් රිමූව් කරනවා. ඉතින් ඔයාලට පේනවා 1,28,000ට ඔයාලට පුළුවන් මේ වගේ brand new paths දාලා මේ බිල්ඩ් එක කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් තවත් බජට් එක අඩු කරගන්න. මේක රිමූව් කරලා මේ වගේ new view වගේ shop එකකින් third party card එකක් මිලදී ගන්න. මේ වගේ තවත් build එකකින් හම්බෙමු. ඉතින් මම තමයි MB Studios එකේ channel එක කරන්නේ. subscribe කරලා නැත්නම් දැම්මම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell notification එක on කරගන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙන තුරු සුබ දවසක්.